අයිබෝන් කියලා පිළිගන්න හිරුටෙක් එකකින් කියන තවත් එක වීඩියෝ එකකට. අද වීඩියෝ එකෙන් අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ කොහොමද ඔයාගේ Facebook group එකක් තියෙනවා නම් ඒකට admin add කරගන්න සහ admin ලා අයින් කරගන්න කියලා. admin අමතරව moderators ලා group expert ලා add කරගන්නේ කොහොමද කියලා මේ වීඩියෝ එකේදී අපි කතා කරනවා. ඉතින් මේ විදිහට ඔයාගේ group එකක් තියෙනවා නම් මම මේ open කරගෙන තියෙන Facebook ලොකු app එකෙන් මේ light app එක නෙවෙයි. ඉතින් මේ විදිහට ඔයාගේ group එකක් තියෙනවා නම් ඔයාගේ group එකට ගිහිල්ලා ඔයාට පුළුවන් බලාගන්න මෙන්න මෙතන උඩ තියෙනවා badge එකක් වගේ. ඒක click කරාට පස්සේ ඔයාට පුළුවන් පල්ලෙහාට යනකොට හම්බෙනවා මේ people කියලා එකක්. ඒ people කියන එකට යන්න. එතකොට මේ people කියන එකට ගියාට පස්සේ ඔයාලට පුළුවන් මේ ඔයාගේ group එකේ ඉන්න කට්ටියව බලා ගන්න. එතකොට ඒ group එකේ ඉන්න කට්ටියකින් ඔයා කැමති කෙනෙක් ඉන්නවනම් ඔයාලට පුළුවන් මෙතන මේ විදිහට තිත්තුන click කරලා මෙයාට invite එකක් යවන්න admin විදිහට. එහෙම නැත්නම් moderator කෙනෙක් නම් moderator කෙනෙක් විදිහට invite එකක් යවන්න. group expert කෙනෙක් නම් group expert කෙනෙක් විදිහට invite එකක් යවන්න. එතකොට ඒ invite එක ඔයා ගියාට පස්සේ දවස් 30ක් ඇතුළත ඒ invite එක expire වෙනවා. ඊට කලින් ඒ invite එක යවපු කෙනාට පුළුවන් එයාගේ account එකට ගියාට පස්සේ notification එකක් එනවා ඔයා invite එකක් යවලා තියෙනවා මෙහෙම admin හරි moderator කෙනෙක් වෙන්න කියලා. එතකොට පුළුවන් එයාට accept කරන්න. එහෙම නැත්නම් එයාට decline කරන්න පුළුවන්. ඉතින් ඕගොල්ලන් group එකේ ඉන්න admin කෙනෙක් හරි moderator කෙනෙක් හරි කොහොමද අයින් කරගන්නේ කියලා බැලුවොත් එහෙම ඔයාගේ group එකේ මෙන්න මෙතන select කරන්න. ඊට පස්සේ මෙතන පල්ලෙහාට ගියාට පස්සේ ඔයාලට පුළුවන් මෙතනින් බලන්න ඔයාගේ admin සහ moderators ලා ඉන්නවනම් මෙතන පෙන්නනවා. එතකොට group expert ලා ඒවත් පෙන්නනවා. එතකොට අපිට පුළුවන් මේ admin moderator ඉන්න කෙනා අයින් කරන්න ඕන කෙනාව select කරලා මෙන්න මේ විදිහට ඊට පස්සේ අපිට පුළුවන් remove as admin moderator කෙනෙක් නම් remove as moderator කියන එක දෙන්න. එතකොට ඔයාට පුළුවන් එයාව අයින් කරලා දාන්න. ඉතින් ඔයා විතරක් නම් මේ admin කෙනෙක් ඉන්නේ කල්පනාවෙන් ඉන්න. සාමාන්‍යයෙන් ඔයා මේ විදිහට remove වුණොත් එහෙම පරණම හිටපු සමාජිකයට තමයි ඊළඟට admin කම හම්බෙන්නේ. ඔටෝම ඒක හම්බෙනවා. එහෙමයි සාමාන්‍යයෙන් එක්කෙනෙක් group admin වෙන group එක ඒ admin අයින් වුණොත් වෙන්නේ. ඉතින් මේ වීඩියෝ එක ඔයගලන්ට වැදගත් වුණා නම් අලුත් දෙයක් ඉගෙන ගත්තා නම් අපේ channel එක subscribe කරගෙන යන්න. මේ වගේ Facebook සම්බන්ධ වීඩියෝස් ගොඩක් අපේ channel එකේ තියෙනවා. ඉස්සරහටත් අපි වීඩියෝස් ගේනවා. ඉතින් අදට ගිහින් එන්න හැමෝටම සුබ දවසක්.